එඩේරමුල්ල දුම්රිය හරස් මාර්ගයකදී අද උදැසන හයට පමණ මෝට්‍රරතියක් සේග්‍රගාමී දුම්රේක ගැටීමෙන් අනතුරක් සිදුව තිබුණා. එඩේරමුල්ල සිට වත්තල දක්වා දහවනේ විමින් තිබූ මෝට්‍රරතියක් බදුල්ල සිට කොළඹ දක්වා දහවනේ වූ දුම්රියේ ගැටීමෙන් මෙම අනතුර සිදුව ඇති බවයි එඩේරමුල්ල පොලිසිය සඳහන් කළේ. අනතුරෙන් මෝට්‍රරතය ගමන් ගත් දෙදෙනෙකු ජීවිතක්ෂයට පත්වුණා. මෙලෙස ජීවිතක්ෂයට පත්ව ඇත්තේ මෝට්‍රරතය ගමන් ගත් 54 හැවිරිදී බියගම් ප්‍රදේශයේ පදිංචිකඩුවෙක් සහ 34 හැවිරිදී කොළඹ ප්‍රදේශයේ පෞද්ගලික ආයතනයක රැකියාවකන යුතු කාන්තාවක් බවට අනාවරණ වී තිබෙනවා. මෝට්‍රරතය දහවනේ කළ රියදුරුගේ අපරීක්ෂාකාරී රිය දහවනේ හේතුවෙන් මෙම අනතුරුව සිදුව ඇති බවයි එඩේරමුල්ල පොලිසිය සිදුකරන ලද මූලික විමර්ශනවලදී අනාවරණ වී ඇත්තේ. කොළඹ කොටුවත් රාගවත් අතර තියෙන ප්‍රධාන දුම්රිය හරස් මාර්ගයක් තමයි මේක. ඒ අතර තියෙන අනිකුත් දුම්රිය හරස් මාර්ග අතරින් ගත්තහම මේක තමයි මේ ආකාරයට බොහොම පටුව තියෙන්නේ. මේ පාර පොඩ්ඩක් අපිට තව අඩි 6ක් විතර පළල් කරලා දෙන්න. අනුරාධපුර තලාව ප්‍රදේශයේ එප්පාවල දුම්රිය හරස් මාර්ගයකදී දුම්රිය මාර්ගයේ සංවර්ධන කටයුතු සඳහා යොදාගෙන බාණ්ඩ ප්‍රවාහන දුම්රියක කැබ් රථයක් ගැටීමෙන් අනතුරක් සිදුව තිබෙනවා. මෙම දුම්රිය හරස් මාර්ගයේ ආරක්ෂිත ගේට්ටුවක් නොමැති වීමෙන් සිදු වූ තුන්වැනි රිය අනතුර මේ වන බවයි ගම්වාසීන් පවසන්නේ. කොළඹ නුවර ප්‍රධාන මාර්ගයේ මාමනැල්ල සිට කෑගල්ල දෙසට ධාවනය වෙමින් තිබූ ත්‍රිරෝධ රථයක් ප්‍රතිවිරුද්ධ දෙසින් පැමිණි ලොරි රථයක ගැටි අනතුරක් සිදුව තිබෙනවා. අනතුරෙන් ත්‍රිරෝධ රථයේ ගමන් ගත් 26 හැවිරිදී තරුණයක් බඩපතර තුවාල ලබා කෑගල්ල ශික්ෂණ රෝහලට අතුරක් කිරීමෙන් අනතුරුව මියගොස් ඇති බවයි අප වාර්තාකරු සඳහන් කළේ. ත්‍රිරෝධ රථයේ ගමන් ගත් තවත් දෙදෙනෙකු තුවාල ලබා කෑගල්ල ශික්ෂණ රෝහලට අතුරක් කර තිබෙනවා.